ඉතින් අද අපි කතා කරන්න යන්නේ පහුගිය දවස්වල පට්ටරම ජනප්‍රිය වුණ අපි හැමෝම දන්න Zoom application එකෙන් අපේ PC එකේ screen එක record කරගන්නේ කොහොමද කියලා. ඉතින් අද වැඩි දෙයක් කතා කරන්න යා අපේ intro එකේ අපි හැමදේම අපේ වීඩියෝ එකකින් කතා කරමු. හරි මම මේ විදිහට මගේ Zoom application එකට ආවා. ඔයාලගේ Zoom application එක interface එක වෙන්නන්නේ මේ විදිහට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයාලගේ Zoom application එකේ interface එක වෙන්නන්නේ මෙන්න මේ වගේ නම් ඔයාලා මෙතන යට තියෙන sign in කියන option එක තෝරන්න. ඊට පස්සේ ඔයාලා මෙතන email එක සහ password එක දීලා ඉවරලා ඔයාලා සරලවම මෙතනින් sign in වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන Google හෝ වෙන account එකකින් මෙතන තියෙන option වලින් ඔයාලා sign in වෙන්න පුළුවන්. මම මෙතන Google කියන එක තෝරනවා. ඊට පස්සේ මේ විදිහට window එක open වෙනවා ඔයාලගෙත් account එකක් තෝරන්න කියලා. මම එතනිනුත් account එකක් තෝරනවා. ඊට පස්සේ මේ විදිහට ආවයින් පස්සේ ඔයා මේ window එක close කරලා දාන්න. ඊට පස්සේ අර මම කලින් පෙන්නුවා වගේ මේ Zoom application එක මේ විදිහට open වෙයි. මෙහෙම open වුණායින් පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන new meeting කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට meeting එකකට connect වෙයි. connect වුණායින් පස්සේ මේ විදිහට ආන message එක ඔයා join with computer audio කියන එක දෙන්න. ඊට පස්සේ මම මෙතන මගේ වීඩියෝ එක පොඩ්ඩක් off කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙතන screen එක record කරගන්න නම් ඉස්සෙල්ලාම කරන්න ඕන මෙන්න මෙතන record කියන option එක දෙන්න. Recording in progress. ඊට පස්සේ අපේ meeting එක record වෙන්න පටන් ගන්නවා. දැන් අපේ meeting එක විතරයි record වෙන්නේ. අපි අපේ screen එක record වෙන්න ඕන නම් මෙතන share screen කියන එක දීලා ඉවරලා ඔයාලා මෙන්න මෙතන option කිහිපයක් තියෙනවා මෙතන. එක එක windows record කරන්න පුළුවන් අපිට. දැන් screen එකම record කරන්න ඕන නිසා මම මෙතන screen කියන එක දීලා ඉවරලා මෙහෙම share කරනවා. එහෙම share වුණායින් පස්සේ දැන් record වෙන අපේ screen එක. screen එක record වෙනවා කියලා ඔයාලට පෙන්වන්න ඕන නිසා මම ටග් ගාලා Zoom recording එකෙන් එන්නම් ඔයාලට පෙන්වන්න. හරි මම දැන් screen record කරන්නේ මගේ Zoom application එකෙන් ඔයාලට පේන ඇති OBS එක මෙතන නිකන් තියෙන්නේ. මෙතන recording එක stop වෙලා තියෙන්නේ. හරි අපි ඊළඟට ආයෙත් OBS එකට ඇවිල්ලා ඉවරලා බලමු කොහොමද මේකේ window එකක් share කරන්න කියලා. හරි මම මේ විදිහට ආයෙත් ආවා. ඔයාලට කලින් වගේම මේ විදිහට meeting එකක් on කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන record කියන option එක දීලා ඉවරලා මෙන්න මෙතන share screen කියන එක දීලා ඉවරලා ඔයාලට පුළුවන් කැමති window එකක් තෝරන්න. මම මෙතන Premiere Pro window එක තෝරනවා දැන්. ඊට පස්සේ මෙන්න මෙතන share කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මේ විදිහට මෙතන Premiere Pro එක open වෙනවා. දැන් Premiere Pro එක තමයි share වෙන්නේ. දැන් අපි මේ recording එක පොඩ්ඩක් නවත්තමු. ඊට පස්සේ අපි කොහොමද බලමු මේ screen එකේ කොටසක් විතරක් share කරගන්නේ. හරි. තාමත් මෙතන record වෙනවා. හැබැයි මම screen sharing එක නැවැත්තුවා. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙතන share screen කියලා දීලා ඉවරලා මෙන්න මෙතන advance දීලා ඉවරලා මෙන්න මෙතන partition of screen කියන එක දෙන්න. ඊට පස්සේ share කියන එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට පේන ඇති පොඩි කොටසයි share වෙන screen එකෙන්. මේ විදිහට ඔයාලට එක කොටසක් විතරක් මේකෙන් පෙන්වන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ආයෙත් stop share කියන එක දීලා ඉවරලා ඔයාලා මෙතන stop recording කියන එකක් දීලා ඉවරලා ආයෙත් end කරන්න. මෙහෙම end කරායින් පස්සේ ආයෙත් මේක convert වෙයි MP4 format එකට. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ වීඩියෝ එක ගන්න පුළුවන්. ඔයාලට පේන්නේ නැති මෙතන share වෙලා තියෙන අපේ Premiere Pro application එක විතරයි. ඔයාලට පේන්නේ නැති මම ඉස්සෙල්ලා පෙන්වන විදිහට මේක මෙතන share වෙලා තියෙනවා පොඩි කොටසක් විතරක්. ඉතින් මම හිතනවා ඔයාලට මගේ මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. එහෙම වැදගත් වුණා කියලා හිතනවා නම් මාව like කරන්න, subscribe කරන්න. ඒ වගේම ඔයාලා යාළුවන්ට දැනගන්න share කරන්න. ඒතර subscribe කරලාදී එහා පැත්තේ තියෙන bell එකන click කරලා all select කරලා තියාගන්න තමත කරන්න එපා. ඒ වගේම අපේ WhatsApp group එක සහ Discord servers තියෙනවා. ඒවට join වෙන්න පුළුවන්. මම පළවෙනි link දාලා තියන්නම්. එහෙනම් ඉතින් නැවතත් මේ වගේ වීඩියෝ එකක් හම්බෙන්න බලාපොරොත්තු වෙමි. මම අදට සමු ගන්නවා. ආයිබෝවන්.